තනවනම වල්ලත්තරගේ මාලක ජයලත් තනවනම මෙහි සිටින ජයවර්ධන රත්නායක හසිනි විදර්ශිකා නැමැති අය ජයවර්ධන රත්නායක හසිනි විදර්ශිකා වන අය මාගේ නීත්‍යානුකූල භාර්යාව වශයෙන් භාර ගන්නා බවත් එයට කිසිදු නීත්‍යානුකූල බාධාවක් නොමැති බවත් ඒ සඳහා මෙහි සිටින සියලුම දෙනා සාක්ෂි වනමින් ඉල්ලා සිටිනවා. ජයවර්ධන රත්නායක හසිනි විදර්ශිකා වන මම මෙහි සිටින පල්ලත්තරගේ මාලක ජයලත් රංග නැමැති අය මාගේ නීත්‍යානුකූල ස්වාමි පුරුෂයා වශයෙන් භාර ගන්නා බවත් එයට කිසිදු නීත්‍යානුකූල බාධාවක් නොමැති බවත් ඒ සඳහා මෙහි සිටින සියලුම දෙනා සාක්ෂි වනමින් ඉල්ලා සිටිනවා.